විදේශ ගත ශ්‍රමිකයින් විදිහට සිටින කුවේට් හෝ වේවා සෞදි හෝ වේවා අද මේ වන විට අපට නිකුත් කරන ලද නවතම වාර්තාවට අනුව ඒ කියන්නේ YouTube එකෙන් නිකුත් කරපු වාර්තාවට අනුව අපගේ YouTube නාලිකාවේ වැඩිම පිරිසක් නරඹමින් සිටින්නේ කුවේට් ඊළඟට සෞදි අරාබියා සහ ඉතාලි කියන රාජ්‍යයන් වගේ මේ වන විට ඕනිල වශයෙන් අපට තහවුරු කරලා තිබෙනවා. ඉන් මේ රාජ්‍යයන් තුනේ විසෙන අයටත් ශ්‍රී ලාංකිකයින්ටත් අප සූතිවන්ත වෙනවා. ඒ කියන්නේ මේ රාජ්‍යයන් තුනේ විසෙන ශ්‍රී ලාංකිකයින්ට සහ ශ්‍රී ලංකාවේ වාසය කරන ශ්‍රී ලාංකිකයින් කියන සියලු දෙනාටම සූතිවන්ත වෙනවා. 50,000ක් වුණු ශ්‍රමිකයින් පිරිසක් සහිතව අපට ඉදිරියට යන්නට ලබා දුන්නු අත්වැල. ඔබ බලන වීඩියෝ වලින් අපි හම්බ කරගත්තා. අපි ඒ වයින් සල්ලි ලබා ගත්තා. අපි විශ්වාස කරන ඔබටත් සාධාරණයක් ඉෂ්ට කරන්න අපට හැකියාව ලැබුණා කියලා. ඒ තුල තමයි අද දවසේ අපි මේ ප්‍රවෘත්තියත් ඔබට ගෙන එන්නේ. ඔබ මේ වෙලාවේ ඉතිරි කරන සල්ලි වලට මොකද කරන්නේ? කුවේට් රාජ්‍යයේ ඉඳලා ඔබ සල්ලි ඉතිරි කරලා ගෙදර වියදමට සල්ලි එවනවා වෙන්න පුළුවන්. අපි හිතමු ඔබ රුපියල් ලක්ෂයක් නම් මේ ගෙදර වියදමට එවන්නේ. ඒක මේ දවස්වල ඇත්තටම හරි අමාරුයි. දවස බැලන්ස් කරගන්න, ජීවිතේ බැලන්ස් කරගන්න මේ තියෙන ලොකු උද්දමන තත්ත්වයක් එක්ක. හැබැයි ඔබ ග්‍රාමීයව නම් ජීවත් වෙන්නේ. අපි උදාහරණයකට ගමු කුරුණෑගල ගමක නම් ජීවත් වන්නේ. ඒ ගමේ තියෙන වියදම මීට වැඩිය ටිකක් අඩුයි. නගරේ තියෙන වියදම්කාරී තත්ත්වයට වැඩිය ඇත්තට මේක අඩුයි. ඒ නිසා ඔබ ලක්ෂෙන් කරන වියදම් වෙනදා තරම්ම කරන්න බැරි වුණත් ඔබට යම් විදිහකින් පුළුවන් වේවි නගරයක ඉන්නවට වැඩිය යම් කලමනාකරණයක් එක්ක ජීවත් වෙන්න. සහ සමහර විට ඔබේම වත්ත පිටියේ මොන හරි දෙයක් ලැබෙනවා නම්, හාල් ටික මොන හරි හම්බෙනවා නම්, හරි මේ වගේ යම් පහසුවක් තියෙනවා නම් අපි ඔබට යෝජනා කරනවා ගෙදෙට්ට ඔය සල්ලිට එක යවුවොත් අනිවාර්යෙන් ඒ විදිහට මේ ටික වියදම් කරනවා. ඒ නිසා ඔබට හම්බෙන සල්ලි ටිකෙන් පුළුවන්කමක් තියෙනවා නම් කොහොම හරි කොටසක් ඔබ ඉතිරි කරගන්න. ඒ කොටස ඔබ ළඟ ඉතිරි කරගන්න. ඒ කොටස ඔබ ළඟ ඉතිරි කරගෙන යම් සැලකිය යුතු මුදල් ප්‍රමාණයක් බවට පත් වුණාගෙන් පස්සේ ඔබ ලංකාවේ ස්ථාවර තැන්පතුවක් ආරම්භ කරන්න. මොකද මේ දවස්වල ස්ථාවර තැන්පතු වලට හොඳ පොලියක් ලැබෙන කාලයක් මේක. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 20-25 ඔබ භාණ්ඩාගාර බිල්පත් වල ට්‍රෙෂරි බිල්ස් වල ඉන්වෙස්ට් කරනවා නම් මාස 3කට 34ක විතර ප්‍රමාණයක් හම්බ වෙනවා. හැබැයි පුංචි අවදානමක් තියෙනවා ට්‍රෙෂරි බිල්ස් වල. ඒ කියන්නේ දැන් ඔය ලංකාව බාහිරට ගෙවන ණය ගෙවන්නේ නැහැ වගේ යම් තැනකදී මේ ට්‍රෙෂරි බිල් වලටත් එවැනි තැනකට ආවොත් කියන අවදානම තියෙනවා. නමුත් ඒ හැරෙන්නට මේ වෙලාවේ ලංකාවේ ඉතුරු කරන්න පුළුවන් නම් ඔබට පිටත ඉන්න කෙනෙක් විදිහට ඔබට ඒක ලොකු වාසියක් බවට පත් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔබ සාමාන්‍යයෙන් නිකමට හිතන්න ඔබ කොහොම හරි සල්ලි ටිකක් එකතු කරගෙන ලක්ෂ 10ක ෆික්ස් ඩිපොසිට් එකක් ලංකාවේ දැම්මොත් මේ දවස්වල මොකද්ද වෙන්නේ කියන එක. ලක්ෂ 10ක් දැම්මොත් ඒකට හදලා බලන්න 125ක පොලි අනුපාතයක් ඔබට හම්බ වෙනවා. 125ක් කියන්නේ ලක්ෂ 10ට ඒ කියන්නේ 250,000ක්. මේ 250,000ක මුදල ඔබට පුළුවන් 12න් බෙදන්න. 250,000 12න් බෙදපුවාම මාසෙකට ඔබට හම්බ වෙනවා රුපියල් 20,000ක්. ඒ කියන්නේ ඔබ ගෙදරට එවන මුදල රුපියල් 80,000ක් කරලා අර FD එකෙන් හම්බ වෙන 20,000 ඔබේ ගෙදර අයට දෙන්න පුළුවන් මෙන්න ලක්ෂක ආදායමක් මං ඔයාලට එවනවා ජීවත් වෙන්න කියලා. එතකොට ඔබට පුළුවන් ඒ ඔබේ අර එවන තව සල්ලි ටික ඉතිරි කරගෙන තව FD එකකට යන්න. මේ අපි පුංචි යෝජනාවක් ඔබට කරන්නේ. ඒ නිසා තියෙනවා නම් අතේ මිටේ සල්ලි ටිකක් මේ වෙලාවේ ලංකාවේ බැංකුවක කරලා ඔය ප්‍රධාන පෙළේ වාණිජ බැංකුවක ආයෝජනය කළොත් ඒවා වැටෙයි කියලා අපිට කියන්න කිසිම පදනමක් නැහැ. මොකද ඒවා බොහොම ස්ථාවර තැනක තියෙනවා. පුළුවන් නම් FD එකක් දාන්න. FD එකක් දාලා ඒකේ මාසෙ පොලිය ඔබේ ඉතුරුම් තැන්පතු ගිණුමකට හෝ ඔබේ පවුලේ කාගේ හරි ගිණුමකට, ඒ කියන්නේ ඔබ අපි හිතමු ඔබ පුතාගේ account එකට නම් සල්ලි දාන්නේ මාසෙ වියදම කරන්න, ඔබ ස්වාමි පුරුෂයාගේ account එකට නම් දාන්නේ ස්වාමි පුරුෂයාගේ account number එකට පොලිය transfer වෙන්න දෙන්න. එතකොට ඔබ FD එකෙන් රුපියල් 20,000ක් ලක්ෂ 10ක් දාලා තිබ්බොත් හැම මාසෙම ඔවුන්ගේ account එකට යනවා. ඔබ එතකොට එවන්න ඕනේ ඒ 20,000ට තව 80,000ක් ගලපලා විතරයි. ඔබට ඉතිරි ටික පුළුවන් ඉතිරි කරන්න. ඉතිරි කරලා ඔබට ආයෙත් පුළුවන් සල්ලි ටිකක් එකතු කරගත්තා පස්සේ මෙහෙ FD එකක් දාන්න. එතකොට ඔබ මෙහෙ දාන FD එකෙන් ඔබේ ගෙදර වියදම් හදලා දෙන්න පුළුවන්. ඔබ ඔහෙ හම්බ කරන සල්ලි ටිකම ඉතිරි කරගෙන නිකමට මේ යෝජනාව ගැන ටිකක් හිතලා බලන්න. ලක්ෂ 10ක්ම ඕනේ නැහැ. පුළුවන් පුළුවන් ප්‍රමාණයක් ඉතිරි කරලා මේ විදිහට ආයෝජන සැලැස්මක් හදාගත්තොත් ඔබට පුළුවන් ඔබ කවදා හරි ආපහු ලංකාවට එනකොට ලොකු සල්ලියක් ලංකාවට අරගෙන එන්න. ඉතින් ඒ නිසා බොහොම ගෞරවයෙන් ඔබ සියලු දෙනාටම සිහිපත් කරන දේ තමයි හම්බ වෙන සල්ලි ටික හරි විදිහට කළමනාකරණය කරගමු.
ඔබට හම්බෙන සල්ලි ටික එක පොදියට ලංකාවට එවලා උන්න කාපල්ලා කියලා එවන්න එපා. ඔබ දැනගන්න ඔබ හැම වෙලාවෙම හිතන්න ගෙදරට එවන සල්ලි ටික කාලා බීලා ඉවර වේවි. ඔබ ගෙදරට ආවම ගෙයක් හදාගන්න ඕනේ. ඔබේ දරුවෝ වෙනුවෙන් තවදුරටත් ආයෝජනය කරන්න ඕනේ. ඒ නිසා ඔබ ගාව සල්ලි ටිකක් ඉතිරි කරගන්න ඕනේ කියන එක හැම වෙලාවෙම ඔබ ඔළුවේ තියාගන්න. අන්න ඒ පද නෙමේ ඉඳලා ඔබ ටිකක් ගෙදර ඔහෙ ඉතුරු කරලා මෙහෙ FD එකක දාන්න. එහෙ දැම්මගෙන් පස්සේ මේ පොලියෙන් ඔබේ ගෙදර ඇයට වියදම් කරන්න. ඔබ ඔය හම්බ කරන ටික ඉතිරි කරගන්න. නිකබට හිතලා බලන්න පුළුවන් නම් කරන්න. ලක්ෂෙන් දෙකෙන් වැඩේ පටන් ගත්තත් පාඩු වෙන්නේ නැහැ. දවසින් දවස පොලිය අනුපාත ඉහළ යන හින්දා ඔබට හොඳ වාසියක් මේ වෙලාවේ පිටත ඉන්න කෙනෙක් විදිහට ගන්න පුළුවන්. විදේශගත ශ්‍රමික ඔබ අපට අපි දන්නේ නැහැ ලංකාවේ මිනිසුන්ට කොහොම වෙයිද කියලා. ඔබට කොවිඩ් කාලේ සලකපු විදිහ අපි දන්නවා. ඔබට බරපතල ආකාරයේ අසාධාරණයක් මේ රටෙන් සිද්ධ වුණා. ඔබ ෆ්ලයිට්ස් බුක් කරගෙන ඇවිල්ලා ගෝඨාභයලට ඡන්දෙ දුන්නා. හැබැයි ඔබලට මොකද්ද කරේ කියන එක ඔබලා හොඳින්ම දන්නවා. හැබැයි අපිට ලොකු ණයක් තියෙනවා ඔබලා වෙනුවෙන්. ඒ කියන්නේ මේ 50,000ක විදේශගත ශ්‍රමිකයෝ අපිත් එක්ක ඉන්නකොට ඔවුන් දීපු සල්ලි වලින් අපි කාලා බීලා තියෙනවා. ඒ නිසා ඔබට අපි ණයයි, ඔබේ ඩේටා වලට අපි ණයයි. ඒ නිසා තමයි ඔබේ සල්ලි ගැන අවංක චේතනාවෙන් මේ දේ කරන්න කියලා ඔබට යෝජනා කරන්නේ. මේ දේ කළොත් අපි හිතනවා ඔබට හොඳක් වේවි කියලා. කීයක් හරි ඉතුරු කරගන්න, ඉතුරු කරලා FD එකක් දාන්න, ඒ FD එක හම්බෙන ඉන්ට්‍රස්ට් එක ගෙදරායේ වියදමට දෙන්න, ඔබ ඔහෙන් ගන්න වැටුප පුළුවන් තරම් ඉතිරි කරන්න, ඉතිරි කරලා ආපහුම FD එකක් දාන්න. ඔන්ලයින් බැංකින් ෆැසිලිටි දැන් තියෙනවා. ඔබට ඔහේ ඉඳන්ම FD ඕපන් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ නිසා හැමදේම ඔබ දන්නේ නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපි පුළුවන් උපරිම විදිහට මේ බැංකු පද්ධතිය කෙරෙන්න ඕන දේවල් කරන්න පුළුවන් දේවල් ඔබට අනිවාර්යයෙන්ම සපයලා දෙන්නම්. ඒ නිසා ඔබ නොදන්න දෙයක් තියෙනවා නම් කරුණාකරලා කමෙන්ට් කරලා අහන්න බැංකු පද්ධතිය සම්බන්ධයෙන්. අපි ඔබට අනිවාර්යෙන් ඒ සම්බන්ධ තොරතුරු ලබා දෙන්න බැඳිලා ඉන්නවා. අපි ඔබට නැවත වාරයක් ස්තුති කරනවා. ඔබ නිසා තමයි අපි මේ තැනට පැමිණ තිබෙන්නේ. අපි ඔබ වෙනුවෙන් ඕනෑම ආකාරයේ දායකත්වයක් දක්වන්නට සූදානම්. ඒ නිසා හම්බ වෙන සල්ලි ටික ඉතිරි කරගමු, ඉතිරි කරගෙන FD දාමු, FD දාලා ඒ ටික ගෙදෙට්ට ට්‍රාන්ස්ෆර් කරමු, ඔබට හම්බ වෙන සල්ලි ටික ඉතිරි කරගමු. සරල කතාවක් තියෙන්නේ. ඒ කතාව ඇතුළේ අපිට පුළුවන් වේවි මම රට ඉන්නකම් හම්බ කරා, මහත්යාට සල්ලි එව්වා, මහත්යා සල්ලි ටික විනාශ කරා, දැන් ඉතින් මම රට හිටපු එක තේරුමක් නැහැ, අනේ අපේ ජීවිත විනාශ වුණා, ඔන්න ඔය කියන තර්කය නොකියන විදිහට බුද්ධිමත් විදේශගත ශ්‍රමිකයෙකු විදිහට ඔබට පුළුවන් වේවි ඔබේ ජීවිතේ ගොඩනගා ගන්න. කරුණා කරලා ඒ වෙනුවෙන් මේ විදිහට මහන්සි වෙන්න, මේ විදිහට බුද්ධිමත්ව වැඩ කරන්න කියන ඉල්ලීම ඔබ සියලු දෙනාගෙන්ම අපි සිදු කරනවා. අපි ඔබට ණය නිසා